අයිබෝවන් හුවාවිලාගේ වයිසන් ප්‍රයිම් 2019 සෑම්සන් ගලක්සි M20 කියෙන පෝන් දෙක කම්පයා කරන්න තමයි යන්නේ එහනම් අපි අපේ වීඩියෝගට යමු මතක් කර චැනල සබස්ක්‍රයිබ් කරන්න ලයික් කරන්න මොනහට ප්‍රශ්න තියෙනවන අනිවාරෙන් කමෙන්ට් කරන්න එතකොට මේ ෆෝන් දෙකම සමන 2019 ජනවාරි පෙබරවාරි වෙනකොට තමයි ලංකාවේ වේලබල් වුනේ හුවාවි වයිසන් ප්‍රයිම් 2019 එක ගැන කියනවන බොඩි එක ග්‍රෑම් 168ක වෙයිට් එකක් තියෙනවා එවගේ M20 එක ඊට වඩා ගොඩක් වැඩි ග්‍රෑම් 186ක් 87ක් විතර වෙයිට් එකක් තියෙනවා එතකොට මේ දෙකේම කලර්ස් එක බලනකොට ලුක් එක ගැන කියනවනම් පැහැදිලිවම Y7 Prime 2019 එක ඉදිරියෙන් ඉන්නවා අපි දැන් මේක ඩිස්ප්ලේ එක ගැන පොඩ්ඩක් කම්පයර් කරලා බලමු Huawei Y7 Prime එකේ IPS LCD capacitive touch screen එක 16 billion වේ 6.26 inches HD+ display එක 269 pixel density එකක් අපිට බලා ගන්න පුළුවන් ඒවගේම Samsung Galaxy M20 එක ගත්තා PLS TFT capacitive touch screen එකක් 16 million 6.3 inches ස්ක්‍රීන් එකක් ඒවගේ HD නෙමෙයි full HD 409 ගොඩක් විශාල pixel density එකක් අපිට Samsung Galaxy M20 එකේ බලා ගන්න පුළුවන් එතකොට පැහැදිලි ලෙස මේ ෆෝන් එකේ Samsung Galaxy M20 එකේ ඩිස්ප්ලේ එක ගොඩක් ඉදිරියෙන් ඉන්නවා කියලා කියන්න පුළුවන් හැබැයි මේ ෆෝන් දෙකේම Super AMOLED screen එකක් තරම් හොඳට කලර්ෆුල් ඩිස්ප්ලේ දෙයක් අපිට බලා ගන්න බැරි වෙනවා හැබැයි ඒ වුණාට M20 පැහැදිලි මේ ෆෝන් දෙකෙන් ඉදිරියෙන් ඉන්නවා ඒ වගේම මම මේ අද මේ ෆෝන් දෙක කම්පයර් කරන්නේ 3GB RAM එකක් සහ 32GB internal storage එක බේස් කරගෙන තමයි මම අද මේ ෆෝන් දෙකම කම්පයර් කරන්නේ ඒ වගේම Huawei ලාගේ 64GB version එකක් තියෙනවද කියලා මම හරියටම දන්නේ නැහැ M20 ලාගේ නම් 64GB 4GB 4GB RAM එකක් සහිත version එකක් වෙනම තියෙනවා එතකොට අපි පොඩ්ඩක් card slot ගැන කතා කරනවා නම් micro SD card එකක් අපිට මේ ෆෝන් දෙකෙම terabyte එකක් දක්වා install කරගන්න පුළුවන් Huawei Y7 Prime එකේ hybrid dual sim පාවිච්චි කරන්න පුළුවන් M20 එකේ dedicated slot එකක් තියෙන්නේ එතකොට අනිවාර්යයෙන්ම Huawei Y7 එකේ එක්ක සිම් දෙකක් හෝ එක සිම් එකක් සමග අපිට micro SD card එක use කරන්න වෙනවා හැබැයි M20 එකේ එහෙම ප්‍රශ්නයක් නැහැ dual sim සමග අපිට අපේ micro SD card එක use කරන්න පුළුවන් OS එක ගැන කියනවනම් මේ ෆෝන් දෙකෙම Android 8.1 තමයි අපි default විදිහට ආවේ ඒ වගේ මේ වෙනකොට Android 9.0 5 edition එකත් අපිට ඇවිල්ලා තියෙන upgrade එකක් විදිහට Huawei Y7 එකේ Qualcomm Snapdragon 450 chipset එක ඒවම octa-core 1.8 GHz cortex CPU එක GPU එක විදිහට Adreno 506 GPU එකක් අපිට බලා ගන්න පුළුවන් Samsung එකේ Exynos 7904 octa-core CPU Mali G71 GPU එකක් අපිට බලා ගන්න පුළුවන් එතකොට මේ ෆෝන් දෙකෙන් අපි මේ කතා කරේ platform ගැන ඇත්තට මේ දෙකෙන්ම කියන්න තරම් ලොකු මේකක් නැහැ ඒ කියන්නේ විශේෂත්වය මොකද speed එක තියෙන බැලුවත් කම්පයර් කරන්න දෙයක් නැහැ දෙකේම එකම වගේ ස්පීඩ් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ මේ ෆෝන් දෙකේ මේන් කැම් එක ගැන පොඩ්ඩක් කතා කරනවා නම් මේ ෆෝන් දෙකේම ඩුවල් කැමරා සෙටප් එකක් තියෙනවා Y7 Prime එකේ මෙගාපික්සල් 13ක සහ මෙගාපික්සල් දෙකේ ඩෙප් සෙන්සර් එකක් සහ තියෙනවා ඒ වගේම M20 එක ගත්තා මෙගාපික්සල් 13ක සහ මෙගාපික්සල් 5ක අල්ට්‍රා වයිඩ් කැමරා ඒ කියන්නේ ඩුවල් කැමරා සෙටප් එක මේ ෆෝන් දෙකේම අපිට බලා ගන්න පුළුවන් ඇත්තට මේ ෆෝන් දෙකෙම ඩුවල් කැමරෙන් ගන්න ඒ කියන්නේ රියර් කැමරෙන් ගන්න ෆොටෝස් වල ක්වලිටි එක සංසන්දනය කරන්න දෙයක් නැහැ දෙකම එක වගේ හැබැයි සෙල්ෆි කැම් එක ගැන කතා කරනවා නම් Huawei Y7 Prime එකේ 16 මෙගාපික්සල් සෙල්ෆි කැම් එකක් තියෙනකොට M20 එකේ මෙගාපික්සල් 8ක සෙල්ෆි කැම් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ එතකොට පැහැදිලි ලෙස මම කම්පයර් කරලා බලලා තියෙනවා සෙල්ෆි කැම් එක ගත්තම Huawei Y7 එක ගොඩක් ඉස්සරහින් ඉන්නවා Samsung M20 එකට වඩා Bluetooth ගැන කතා කරනවා නම් Y7 එක 4.2 Bluetooth version එක අපිට හම්බ වෙනකොට M20 එක 5.0 latest Bluetooth version එක අපිට මේකට හම්බ වෙලා තියෙනවා micro USB 2.0 මේ ෆෝන් දෙකෙම හම්බ වෙනවා හැබැයි USB type C reusable connector එක අපිට වෙනම Samsung Galaxy M20 එකේ හම්බ වෙනවා අපි දැන් පොඩ්ඩක් මේ ෆෝන් දෙකේ sensors ගැන කතා කරනවා නම් මේ දෙකේම එකම වගේ sensors ටිකක් තියෙන Huawei Y7 Prime එකේ rear mounted fingerprint sensor එක accelerometer proximity compass කියන sensor ටික තියෙනවා ඒ වගේම M20 එකේ ඒ ටිකම තමයි තියෙන හැබැයි ඒ වෙනුවෙන් විශේෂත්වය තමයි gyroscope sensor එක. එහෙම නැත්නම් අපිට හොඳට VR experience එකක් ලබා ගන්න පුළුවන් sensor එක අපිට හම්බ වෙලා තියෙන Samsung Galaxy M20 එකේ. ඒ වගේම බැටරියක් ගැන කියනවනම් non removable lithium ion 4000 mAh battery එකක් හම්බ වෙනවා Y7 Prime එකේ. fast charging වලට Y7 Prime එක support කරන්නේ නැහැ. හැබැයි Samsung Galaxy M20 එකේ non removable lithium polymer 5000 mAh battery එකක්
අපිට හම්බෙලා තියෙනවා ගොඩක් විශාලාගයක්. ඒ වගේ ෆාස්ට් චාර්ජින් වලට සපෝට් කරනවා. ඒක උඩ බැටරිය අතින් ගත්තම ගොඩක් ඉස්සරහින් ඉන්නවා M20 එක. අවසාන වශයෙන් අපි මේ ෆෝන් දෙකේ මිල ගණන් ගැන කතා කරනවා නම් 3GB RAM එකක් 32GB version එකක් සමග මේ ෆෝන් දෙකම සාමාන්‍ය ලංකාවේ මේ වෙනකොට අගෝස්තු මාසේ මේ රුපියල් 25,000ක් විතර තමයි වෙන්නේ. හැබැයි Samsung Galaxy M20 එක ඕගොල්ලෝ 64GB version එකක් දෙනවා රුපියල් 7,000ක් විතර වැඩි වෙයි. මේ වෙනකොට 31,000ක් 32,000ක් විතර වෙනවා. කොහම වුණත් අද මම මේ compare කරේ 3GB RAM එකක් 32GB version එකක් අරගෙන. එතකොට මේ ෆෝන් දෙකම රුපියල් 25,000ක් විතර වෙන්නේ එකම ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන්නේ. එතකොට පැහැදිලි ලෙසම Samsung Galaxy M20 එක ඉස්සරහින් ඉන්නවා කියලා අපිට කියන්න පුළුවන්. එහෙනම් මම හිතනවා අද මේ වීඩියෝ එක මොනවා හරි ඉගෙන ගන්න ඇති කියලා. මතක් කරලා channel එක subscribe කරන්න, like කරන්න, මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් comment කරන්න. Thank you.